අයිබෝන් කියලා පිළිගන්න හැමෝම DevTips YouTube channel එකට PHP සහ MySQL practical project series එකේ 7 වෙනි lesson එක තමයි අද අපි මේ ගෙන යන්නේ. අපි කලින් lesson එකෙන් සාකච්ඡා කරා අපේ system එකට user කෙනෙක් log වෙන්නේ කොහොමද සහ log වෙච්ච user ගේ session භාවිතා කරන්නේ කොහොමද කියලා. ඉතින් අද අපි මේ lesson එකෙන් සාකච්ඡා කරලා බලමු අපේ post එක create කරන්න. එහෙනම් තමයි අපේ website එකේ post එක create කරගන්න post create page එක design කරගන්නේ කොහොමද සහ අපි ඒකට full function තියෙන एडिट एका पोस्ट क्रिएट एडिट अभी इंट्रोग्रेट करें अपे मे ब्लॉगिंग वेबसाइट मेन पार्ट कदम ब्लॉग हेमता आर्टिकल पब्लिश करने ई थिंक अभी दम बल कोहमद मे अपे वेबसाइट आर्टिकल पब्लिश कर अदाल पेज हेमता अभी आर्टिकल क्रिएट करवश्य पेज अभी अदागे की ई थिंक एक पड़ी टेक्स एडिट उत्पादा करना අපි ඉතින් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඔයාලට මතකද අපි කලින් වීඩියෝ එකේදී මෙන්න මේ විදිහට ක්‍රියේට් කියලා ලින්ක් එකක් හදාගෙන ඒක මේ විදිහට ඩිසයින් කරගත්තා. ඉතින් ඒකට ගියාට පස්සේ ඔයාලට පේන්න පුළුවන් මෙතනින් ලින්ක් එක විතරක් ජෙනරේට් වෙනවා. ඒත් අපි තාම page එකක් හදලා නැති හින්දා මේ විදිහට not found කියලා මේ විදිහට error message එකක් pop up වෙනවා. ඉතින් මම මේ create post කියන page එක හදාගන්න මේක මම මෙහෙම copy කරගෙන මම යනවා මගේ edit එකට. ගිහිල්ලා මේ ප්‍රොජෙක්ට් එකත් මම ඕපන් කරන් ඉන්න මගේ ටෙක්ස්ට් එඩිට එකෙන් ඊට පස්සේ මම මෙතනින් අලුතෙන් ෆයිල් එකක් ක්‍රියේට් කරගන්නවා අර page එකේ නමින් මේ විදිහට .php කියලා .php ෆයිල් එකක් ඊට පස්සේ මම මේ ෆයිල් එක ඇතුළට මගේ මෙන්න මේ sign in කියන page එකේ මුළු කෝඩ් එකම මේ විදිහට copy කරලා මම මෙතනට paste කරගන්නවා paste කරලා මම අනවශ්‍ය coding part විතරක් මෙතනින් remove කරලා දාන්නම් එතකොට මට මේ මුළු කෝඩ් එකම අවශ්‍ය නැහැ मम्मी PHP टैग इतर करके रिमूव कर लाइन डेटाबेस कनेक्शन अवश्य सह सेशन स्टार्ट अवश्य मैं पास मैं टाइटल मैं क्रिएट पोस्ट पास मेतन नेविगेशन बार इंक्लूड कर लीन इतनी मेतनी मैं विनस्क क्रिएट न्यू पोस्ट अर इट पास पल हर पास अपे कार्ड पास मे विद्यट रेर मेसेज अपीट शो वैन पीएचपी पार्ट मे विद्य तीन अपीट विन सकने इट पास मम्मी मेतन मे तीन फॉर्म ग्रूप दिख मे विद्य रिमूव करना रिमूव कर लगे मैं फॉर्म ग्रूप दिखा बी फो फॉर्म ग्रूप अर इट पास मम्मी पलवनी फॉर्म ग्रूप लेबल नेम कर देना अपे पोस्ट कद पिटपड़ टाइटल मिंदर टाइटल के लिए दिना अभी पोस्ट के टाइटल इट पास मम्मी के नेम सह ईडी कड़ा मे विद्यट टाइटल के लिए दागना इट पास वाट एक पार सिलेक्ट कर मम कड़ावागे एक हम क्लिक कर ALT बटन क्लिक कर लीट अनी अनीत हम क्लिक कर पास मेम एक बार दिखा सिलेक्ट ना इट पास मम्मी स्मोल की मिथन चेंज करना मिथन देना पोस्ट टाइटल के अभी इट पास मे विद्यट पास मनी फॉर्म ग्रूप मट मिथन तीन बला नॉर्मल टेक्स्ट फील्ड इट पास मट दवश्यना आप फॉर्म मे के मे बॉडी हेमंत फॉर्म कंटेंट क्रिएट करना पार्ट टेक्स्ट फील्ड का अत्र टेक्स्ट फील्ड टेक्स्ट एरिया HTML थिंगेट फॉर्म सॉरी बी फॉर्म फॉर्म ग्रूप इट पास मैंने मिथन मीजिए मेक रिमूव कर मिथन मेहम मुखदम मिथन मंकीवा भाष मैंने टेक्स्ट एरिया टेक्स्ट फील्ड हिंद मम्मी हरियट बी फो टेक्स्ट एरिया मेन मेरे बी फो फॉर्म टेक्स्ट एरिया की मे विद्य क्लिक कर पास मिथन हम एक ऐडना अतक मिथन फॉर्म ग्रूप ऐडला हिंद मट मे दवाशन मम्मी दिमूव कर लाकोट मे हरियत मट मेन मे डी हतना ये डी मट मे हरिय रिमूव कर लुला स्वामी मे मैं अंकर කරලා මෙතනින් පොඩි ස්පේස් එකක් තියලා මෙන්න මේ විදිහට
गाँट से हर इट पास मम्मी चेंज स्टिकाल इतकोट मिथन मम्मी के नेम सहडी का दी गना मिथनी मैं पोस्ट अंडर स्कोर बॉडी इट पास रोज मिथनी बड रोज के अने टेक्स्ट एरिया के ऊस मम्मी फिफ्टीन के अलना इट पास दी मे विद्य मम्मी सेव कर अब प्रोजेक्ट अदाल पेज मंगा गेर पास बला गंटा मे विधि रेड तीना इतकोट मिथनी मे अभी फिफ्टीन के लिए दिन हिंदा मिथन मे उसे तीन इतोट अट मिथनी स्मॉल टैग अभी विनस्कंड मत तीना सह सैन इन आप ये चुनाव इतकोट मिथनी विनस्कर पोस्ट कंटेंट इट पास सैन इन के मिनस्कर पोस्ट के हर अभी वाल मुद्दे मेक रिफ्रेश कर हर मैं तो मेक सबमिट बटन या तो अनिवार्य फॉर्म का तभी विनस्कर मिथन मम दिना मे पेज क्रिएट अंडर स्कोर पोस्ट सेव हर इट पास मे विद अभी क्रिएट कर अपे क्रिएट पोस्ट पेज मम्मी मे विद कॉपी कर लागू कॉपी कर लापी मे सेशन ने कौन मैंने यूस अभी लग्गे इतना प्रश्न आखने अभी मेके पोस्ट क्रिएट करना पड़ा इतनी वहाँ तंड को मम्मी सौन यूस सेशन डिलीट करना सो पास यूस लग्गना अरे इतकोट मम्मी मेतनी आप मेन मे यूर एक मेन मे ब्लॉग गैप क्रिएट पोस्ट की यूर मैंने मेम आप सर ऐड कर ला मैंने मैं एंटे बहुत पास किसी प्रश्न तो सेशन उन्न मे पेज लोडना इतनी अतर मे पड़ी सेक्यूरीटी मुखदेम दिबोद अपे अपे वेबसाइट लगे उन्न कनेक्ट पोस्ट दूँ अतर मेक अवाइड कर मुखद मेक मे फीचर के दिन अपे सिस्टम मेट लगे यूस कनेक्ट होता है ඉතින් අපි එක එහෙමනම් මේ මේ page එක restrict කරන්න. එහෙම නැත්නම් මේ page එකට log වෙන්න නැතුව end බැරි කරන්න අපිට පුළුවන් මෙන්න මේ විදිහට session භාවිත කරන්න. ඒකට මම මගේ code එකේ උඩටම ගිහිල්ලා මෙන්න මේ මෙතනින් පොඩි if statement එක write කරගන්නවා. මේ විදිහට if ඊට පස්සේ මේ විදිහට exclamation mark එක දාලා set $_session स्क्वायर ब्रैकेट अतुले अपने मित्र निंदन डबलवा अपे सेशन वेरिएबल लिया का नेम है कि तो अपने तो बांध डबला मित्र ने अपने हद तक तो सेशन वेरिएबल मनाते कर बालम अपे मैं हरे दिए ना अपने तो मैं यूसेफ नेम के लिए बात आगे लाने डबलवा मैं इधर एक कॉपी कर ला मित्र निंदा आगे ना ये तो पास है मित्र ने हेड एक आधा ना तो पास है लोकेशन मैं वर्ड मेकिंग में देखिए देना इंडेक्स डॉट php हर अब मेतन दिवे मेके पेज के लोड मिसल सेशन की स्टार्ट इट पास डेटाबेस कनेक्शन मेतन इट पास बलना सेशन के स्टार्ट वे सेशन के स्टार्ट लाती है यूस के क्रिएट लीन यानी स्टार्ट सेशन ऐड कर मे विद्य यूस के ऐड तीन लेकिन यूस के ऐडना आप मेन में साइन इन पार्टी आप साइन इन फॉर्म ईमेल सह पासवर्ड दुनर पास मेतनी मे विद्य यूस सेशन वेरियबल दाख दें यूस एफ नेम सह एल नेम के यूस के फस्ट नेम का लास्ट नेम का अरगन इतकोट मेक लग लग्न मेद क्रिएट इतकोट मेतनी इतकोट मेतनी सिद्धना मेन मेक फॉल्स के सिद्धना मेन मे कंडीशन फॉल्स लग्गटाला नतिकोट मेक अभी मे पेज रिडक्ट रही सेशन ने क्रिएट लाने हिंदा एक इसेट नैक मे अंदा मेन मे विद हेड मेन मे इंडेक्स डॉट पी एच पी के पेज आप रिडक्ट करना इतनी अभी बल मार बगे मे कर अभी बल मिसल सैन इन मे विद मेल मे बस पास इट सैन इन नंबर से
මේ විදිහට ඉන්ඩෙක්ස් පේජ් එකට යනවා. අපි ක්‍රියේට් කියන පේජ් එකට ගියාට පස්සේ මේ විදිහට ප්‍රශ්නයක් නැහැ. සෙෂන් එක ඔන් වෙලා තියෙද්දිම ක්‍රියේට් පෝස්ට් කියන අපේ පේජ් එකට යනවා. ඉතින් මම ආපහු මේක කොපි කරලා මේ විදිහට සයින් අවුට් එහෙම නැත්නම් සෙෂන් එක ඩිලීට් කරන්න. කරාට පස්සේ මම ආපහු සැරයක් මේ සෙෂන් එක ඩිස්ට්‍රොයි වෙලා තියෙද්දි එහෙම නැත්නම් සයින් අවුට් වෙලා තියෙද්දිම මෙතනින් අර අපේ ක්‍රියේට් පෝස්ට් වල අදාළ URL එක අපි අර කලින් දුන්නා වගේම මෙතනින් ඇඩ් කරලා ආපහු එන්ටර් බාන්න. එතකොට ඔයාලට පේනවා කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ආපහු මේ ඉන්ඩෙක්ස් පේජ් එකටම රිඩිරෙක්ට් වෙනවා. ඉතින් එතකොට අපිට අපේ මේ කෝඩ් එක සාර්ථකයි. ඒ කියන්නේ මේක සෙෂන් එකක් ක්‍රියේට් කරන්න තියෙන ද අපහු සැරය මෙන්න මේ index.php කියන පේජ් එකට රිඩිරෙක්ට් කරනවා. එතකොට user connect අනිවාර්යයෙන්ම ක්‍රියේට් පෝස්ට් එක ක්‍රියේට් කරන්න අනිවාර්යයෙන්ම සිස්ටම් එකට ලොග් වෙන්න ඕනේ. හරි. ඊට පස්සේ අපි මේ විදිහට මම ආපහු යන්න මගේ සිස්ටම් එකට 1234 ඊට පස්සේ දැන් ඊළඟට මම යන්නේ මගේ මෙන්න මේ post content එක හදද්දී මෙන්න මේ අපේ text area එකට දැන් අපිට post එකක් හදද්දී වා දන්නවා අපිට ඒකට add කරන්න අපිට වචන එක bold කරන්න ඕනේ එතකොට අපිට එල කරලා හදා ගන්න ඕනේ නැත්නම් highlight කරන්න ඕනේ ඒ වගේ අපිට එක එක ලස්සන decoration කරගන්න වගේ දේවල් වලට අපිට එක එක උපක්‍රම භාවිතා කරන්න පුළුවන් Microsoft Office වගේ දේවල්. ඉතින් අපිට මෙතනදී Microsoft Office වගේ අපි text editor එකක් මේ අපිට මෙන්න මේ HTML page එකක භාවිතා කරන්න බෑ. ඉතින් අපිට ඒකට විකල්පයක් වශයෙන් තියෙනවා අපිට JavaScript වලින් හදලා දීලා තියෙන free භාවිතා කරන්න පුළුවන් CK editor කියලා text editor එකක්. ඉතින් අපිට ඒක භාවිතා කරලා අපිට අපේ post content එක තරමක් ලස්සනට එහෙම නැත්නම් ආකර්ෂණීය කරගන්න පුළුවන් ආකාරයට ආකර්ෂණීය විදිහට හදා ගන්න පුළුවන් ඒකේ තියෙන ටූල් භාවිතා කරලා. ඉතින් අපිට ඊට කලින් මෙන්න මේ CK edit එක අපි මෙන්න මේ text area එකට include කරගන්න ඕනේ. ඉතින් ඒක include කරගන්න මම මේ විදිහට new tab එකක් අරගෙන මෙතන CK editor කියලා මෙන්න මේ විදිහට CK editor කියලා Google එකේ search කරනවා. search කරාට පස්සේ දැන් CK editor 5 උත් තියෙනවා. මම මෙතනදී CK editor 4 තමයි use කරන්න යන්නේ. මේ විදිහට CK edit 4 වලට මම යනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. යාළගේ තියෙන packages. ඉතින් මෙතනදී ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මෙතනින් testing වලට use කරන හින්දා මම මෙන්න මේ full pack එකම ගන්න. එතන මේ පල්ලෙහෙන් තියෙන download කියන button එක මම මෙන්න විදිහට click කරනවා. click කරා පස්සේ මේ විදිහට තියෙන page එක load වෙයි. ඊට පස්සේ මෙන්න මෙතනින් මෙන්න මේ save කියන tick එක තියෙදිම මෙන්න මේ විදිහට okay කියන button එක click කරනවා. click කරා පස්සේ මෙතනින් download complete වෙනවා කියලා message එකක් එනවා. ඊට පස්සේ මම මේක මෙතනින් close කරලා tab එක මගේ download folder එකට මම යනවා. මෙතන ගිහිල්ලා එතකොට අපි download කරගත්ත file එක මෙතනින් තියෙනවා. මම ඒක මේ විදිහටම cut කරලා අරගෙන මම යනවා දැන් මෙතනදී මගේ project folder එක තියෙන තැනට මම යනවා. එතකොට මම දැන් ඉස්සෙල්ලා මම කලින් champ use කරේ. දැන් මම වෑම්ප් යූස් කරන්නේ. ඉතින් ඔයාලා සෑම්ප් යූස් කරනවා නම් ඔයාලට මේ සෑම්ප් එකට ගිහිල්ලා මෙන් මේ HT docs කියන එක හද ෆෝල්ඩර් එක තුලට යන්න පුළුවන්. දැන් මම වෑම්ප් යූස් කරන නිසා මම මගේ ප්‍රොජෙක්ට් එක තියෙන තැනට යනවා. ගිහිල්ලා මම මෙන්න මේ plugin කියන තැන මෙන්න මේ විදියට paste කරගන්නවා. paste කරලා දැන් මේක zip file එකක් නේ. මම මේක zip file එකක් නේද මේක unzip කරගන්න. මේ විදියට right click කරලා extract කියන link එක දෙනවා. දුන්නට පස්සේ මේ විදිහට ඒක unzip වෙනවා. ඊට පස්සේ මම මෙන්න මේ zip file එක මට අවශ්‍ය නැහැ. මම ඒක මේ හරියට delete කරගන්නම්. delete කරලා මම මේ CK edit එක කින් open කරගන්නම්. එතකොට බලා ගන්න පුළුවන් මෙතන files ආ folders වගේ ඇද්දින. එතකොට අපිට මෙතනදී වැදගත් වෙන්නේ මෙන්න මේ CK editor.js කියන file එක. ඒක තමයි අපි link කරගන්න ඕනේ. ඉතින් මම මේක මෙහෙම තියෙද්දි මගේ project එකට ආපහු ගිහිල්ලා එහෙම නැත්නම් code එකට ආපහු ගිහිල්ලා මම පල්ලෙහාට යනවා. පල්ලෙහාට ගිහිල්ලා අපේ text area එක තියෙන තැනට create post එකේ. එතකොට මෙතන තමයි අපේ text area එක තියෙන්නේ. මෙතන වැඩිපුර div එකක් තියෙනවා. මම ඒක remove කරගන්න. හරි. ඊට පස්සේ මම මේ හරියෙන් මගේ CK edit එක link කරගන්නම්. script tag එක භාවිතා කරලා මොකද ඔයාලට බලා ගන්න පුළුවන් ඒ CK edit ෆයිල් එක තියෙන්නේ JavaScript ෆයිල් එක. ඒ කියන්නේ .js extension එකෙන් තමයි තියෙන්නේ. ඉතින් ඒ හින්දා මම මෙතනට script tag එකක් use කරලා ඒ ෆයිල් එක link කරගන්නවා. එතකොට ඒක අපි තියෙන්නේ මේ විදිහට plugin කියන folder එක ඇතුලේ CK edit කියන එක ඇතුලේ තමයි
මෙන්න මේ secret.js කියන ෆයිල් එක තියෙනවා. ඉතින් එහිඳ මේ විදිහට මම දා ගන්න plugin ඊට පස්සේ අපිට ටොයනා මේ විදිහට secret editor.js. හරි. එතකොට මේ විදිහට අපි ෆයිල් එක link කරගත්තා. link කරගත්තට පස්සේ මම ඊට පස්සේ කරන්නේ අපිට දැන් මේක මෙහෙම link කරගත්තා නම් අපිට ඒකට installation process එක තියන කරගන්න. ඒකට ඔයාට මෙන්න මේ විදිහට ගිහිල්ලා පවසරය මෙන්න මේ ck editor කියන වෙබ්සයිට් එකට යන්න. ගියාට පස්සේ ck editor for download කියන එකට මම යන්න අපෝ. ගියාට පස්සේ ඔයාලා පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න මෙතනින් බලන්න පුළුවන් how to use කරපොඩි link එකක් තියෙනවා. ඒකට යන්න. ගියාට පස්සේ ඔයාට මේක යූස් කරන ආකාරය තියෙනවා. එතකොට මෙතනින් තියෙන අපිට අර කලින් link කරගත්තා වගේ දැන් මෙතන නම් මේ තියෙන cdn එක භාවිත කරලා link කරගන්න විදිය. අපි දැන් cdn එකනේ අපි download කරලානේ අපේ web page එකට link කරගත්තේ. එහෙනම් අපිට මේ part එක අපි කරගන්න අවසන්. ඊට පස්සේ අපේ text area එක තියෙනවා. දැන් අපි text area එකත් හදාගෙන ඉවරයි. ඊට පස්සේ අපිට මෙන්න මේ part එක මේ විදියට ගන්න පුළුවන්. මෙන්න මේ code එක script එක. මම මෙහෙතර මේක copy කරලා අරගෙන අපේ code එකෙන් මෙන්න මේ text area එක යටින් මේ විදියට paste කරගන්න. පොඩ්ඩක් ඒක find එකට ගන්නම් මේ හරිය. ඊට පස්සේ මෙතනින් තියෙනවා replace කියලා ck editor .replace කියලා javascript function එක call කරලා ඉතින් එතකොට මෙතන මේ parameter එක විදිහට අපි දෙන්න ඕනේ මේ ck editor එකේ name එක. ඒකට මම මේක ck editor එකේ name එක තියෙනවා post body කියලා. මම මේක මෙහෙම copy කරලා මේක මෙතනින් මෙහෙම paste කරගන්න. ඊට පස්සේ මම මේක save කරලා අපේ මේ project එකේ මෙන්න මේ create post කියන එක ආපහු සරක් reload කරගන්න. එතකොට වට බලා ගන්න පුළුවන් සාර්ථක මේ විදිහට ck edit එක අපේ project එකට add වෙලා තියෙනවා. ඉතින් අපිට එතකොට මේක මේ තියෙන ඕනම tool එකක් භාවිත කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම මෙතනින් ගන්න this is එතකොට මෙන්න මේ වගේ තියෙන අපේ paragraph එකක් අපිට ඕන මෙහෙම select කරලා bold කරගන්න. එතකොට මේ වගේ අපිට italic භාවිත කරලා अल कर मम्मी वे अंडर स्को यूज कर ली वे सारी अंडर लाइन यूज कर ली वे अंडर लाइन लाइन अभी क्रियेट करवासीएम अभी तम अभी मेके फोन सैज फोन सैज लेसीएम मे विधि अभी वर्ष पारधि वेनाकवा प्रश्न ඉතින් තම අපිට මේකේ තියෙන ඕනම ටූල් එක يعني මේක අපිට සෙන්ටර් කරගන්න ජස්ටිෆයි කරගන්න ඒ වගේ ඕනම දෙයක් අපිට ලේසියෙන් කරගන්න පුළුවන් ඒ වගේම ඉමෝජිස් දාගන්න වගේ දේවල් මේ ck edit එකෙන් අපිට කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකේ මම මූලික වශයෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කරුණු කිහිප පිළිබඳව. ඉතින් මම හිතනවා මට මේ වීඩියෝ එක හුඟක් යූස්ෆුල් වෙන්නද කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක යූස්ෆුල් වුණා නම් සහ ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනනම් ඔය යාළුවන් අතරේ ෂෙයා කරන්න මතක කරන්න එපා මේ වීඩියෝ එක. ඒ වගේම තමයි අපිව subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ වැදගත් පාඩමාලා ඔයාලට බලා ගන්න පුළුවන් ඉස්සරහට. ඉතින් ඒ වගේම තමයි අපේ Facebook pages සහ groups තියෙනවා ප්‍රෝග්‍රෑමර්ස් ඉන් ශ්‍රී ලංකා කියලා. ඔයාට ඒවට join වෙලා ඔයාට තියෙන ප්‍රශ්න ප්‍රෝග්‍රෑමින් සම්බන්ධ තියෙන ප්‍රශ්න අපිට ඉදිරියට ඉදිරිපත් කරන්න පුළුවන්. එතකොට අපිට ඔබට හැකියාවෙන් සහාය දක්වන්න පුළුවන් ඒ ගැටලු නිරාකරණය කර ගන්න. ඉතින් අදට මම මේ වීඩියෝ එකෙන් නවතිනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔබට සුබම සුබ දවසක්.